आयुबोवन सुबह उदयसनक कालीन प्रवृत्ति वार्ता करने अंक एक समेत कालीन सत्य हरियतम के नसियत उदयसन पुआत विकास याय में ममलक्षिका प्रणाम तो प्रथमें सिरस्तर यूरोपा संगम नियोजित पीरिस जनप्रति हमुवे अमेरिका वे जीवात्मी में टसहीन दाखिन पालकीन अपेरांत यात्रा विजित अकबावत पाठ करने वा जावी पेन चोदना कोविड वायरस इन पशु मानस समबर करेगा ना आकारे पिलिबंद विशेषज्ञ वैद्यवरुण पहादाए प्रथमें देशीय पुआत मेरठ संचारे नियुक्त यूरोप संगम नियोजित पिरिस जनाधिपति गोटाबे राजपक्ष महता हमुवीति बनवा एक दी जनाधिपति वर्या अवधारणे करते प्रजातंत्रवादी क्रमवेद्यक तुल प्रश्न वलट विसंदुम लबा देन बवाय यूरोपा संगमे नियोजित पिरिस जनाधिपति गोटाबे राजपक्ष महता हमुना ए मिरिहाने पेहिटे सियपुत गेलिक निवसेदी यूरोपा संगम जीएसपी प्लस क्रमे याटते श्रीलंकाव मेवन विटत एकंगवी अति करुणु संबंधेन दक्वन अनुकूलतावे श्रीलंकाव समग एक्व वेड किरीम सह यूरोपा पार्लिमेंतुव श्रीलंकाव संबंधेन दरन मतय पिलिबंदव करुणु अध्ययने किरीम मेव संचारेन दूत कंडायम अपेक्षा कर तिबेनवा त्रस्तवादय वेलक्वीमे पणत संबंधेन विशेष अवधानय यमु कल यूरोपा संगम नियोजितेन काले मौलिक करगत विसंदुमक अवश्यतावे पेन्वा देनु लबुवा संचारेदी अध्ययने कल करुणु पदनम करगनिमेन यूरोपा कोमिसमंड सह यूरोपा पार्लिमेंतुवट विधि වාර්තාවක් ලබා දීමට ඉඩ ප්‍රස්තාව හිමිවන බව පෙන්වා දුන් දූත පිරිස ශ්‍රී ලංකාව වෙනුවෙන් තම සහය ලබා දෙන බවද සඳහන් කර තිබෙනවා අවශ්‍ය කමිටුපත් කර ඒවායේ වාර්තා අනුව අධිකරණ අමාත්‍යවරයාටත් නීතිපතිවරයාටත් උපදෙස් ලබා දී ඇති අතර ත්‍රස්තවාදී වැලැක්වීමේ පනතේ ඇති සංශෝධනය කළ යුතු වගන්ති සංශෝධනයට කඩිනමින් පියවර ගන්නා බව ජනාධිපතිවරයා මෙහිදී ප්‍රකාශ කළා එලෙසම වර්තමාන ලෝකයේ මානව අයිතිවාසිකම් සම්බන්ධයෙන් ඇති එකඟතාවයන් අනුව කටයුතු කරන බවද ජනාධිපතිවරයා මෙහිදී ප්‍රකාශ කර තිබෙනවා සිවිල් සංවිධාන සමග අන්‍යෝන්‍ය उपदेश जनाधिपति कार्यालय රාජ්‍ය ප්‍රජාතන්ත්‍රවාදීව කටයුතු කළද ඒවට අවධානය යොමු නොවන අතර කුඩා සිදුවීමක් පාදක කරගනිමින් විවිධ පාර්ශවයන් සාවාද්‍ය මතවාද ඇති කිරීම කණගාටුදායක බවද හේතම පැවසුවා රට ඉදිරියට ගෙන යන රජයේ සැලැස්ම පිළිබඳව කළ දීර්ඝ පැහැදිලි කිරීම පිළිබඳව දූත පිරිස මෙහිදී ජනාධිපතිවරයා වෙත සිය ප්‍රසාදය සහ ස්තුතියද පළ කර තිබෙනවා ත්‍රිකුණාමලයේ තෙල් ටැංකි සංකීර්ණයේ ටැංකි සීයම එක්සත් ජාතික පක්ෂ ආණ්ඩුව විසින් අත්සන් කළ ඉන්දු ලංකා ගිවිසුමට අනුව සදාකාලිකවම මේවන විටත් ඉන්දියාවට පවරා දී අවසන් බව බලශක්ති අමාත්‍ය උදය ගම්මන්පිල මහතා පවසනවා. තමන් වසරක කාලයක සිට සටන් කරන්නේ මෙම තෙල් ටැංකි යලි ශ්‍රී ලංකාවට ලබා ගැනීමට පමණක් බවයි ඔහු ප්‍රකාශ කළේ. කයින්ද තෙල් සංස්ථාවේ වෘත්තීය සමිතිය එකතු වෙලා මාධ්‍ය හමුවක් පවත්වමින් ඉන්දියාවේ විදේශ ලේකම්වරයාත් මමත් ත්‍රිකුණාමලයේ ගොස් ත්‍රිකුණාමලයේ තෙල් ටැංකි සංකීර්ණය ඉන්දියාවට බාර දීමට කටයුතු කරමින් ඉන්නවායි කියලා මාධ්‍ය හමුවේ චෝදනාවක් නැගුවා. තමන් සේවය කරන ස්ථානයේ පිළිබඳ නිවැරදි තොරතුරු වෘත්තීය සමිති විසින් නොදැනෙ හිටියත් ත්‍රිකුණාමලයේ තිබෙන තෙල් ටැංකි සංකීර්ණයේ ටැංකි 100ම මේ වන විටත් 1987 සහ 2003 අත්සන් කළ ඉන්දු ලංකා ගිවිසුම් අනුව ඉන්දියාවට බාර දීලා හමාරයි. මා ඉන්දියාව සමග ගැටෙමින් වසරක් පුරාවට උත්සාහ දරමින් සිටින්නේ මෙම තෙල් ටැංකි නැවත ලංකාවට ලබා ගැනීම සම්බන්ධයෙන් පමණමයි. ඒ ලේකම්වරයා මාත් සමග හෙලිකොප්ටර් සවාරි යනවා තබා මාව හමු වීමට අවස්ථාවක් අත් ඉල්ලලා නැහැ. මම ඒ වගේ මම දැක්කා පූජනීය ඕමල්පේ සෝබිත නායක හාමුදුරුවෝ තෙල් ටැංකි 85ක් ඉන්දියාවට දෙන්න තමයි මේ උත්සාහ කරන්නේ කියලා මාධ්‍ය ඉදිරියේ කියනවා. ඉන්දියාවට දෙන්න තෙල් ටැංකි 85ක් අපිට නැහැ. තිබෙන තෙල් ටැංකි 100ම උන්වහන්සේගේ ආශිර්වාදයේ ලබන සමග ජන බලවේගයේ නායකයෝ කලින් හිටියේ එක්සත් ජාතික පක්ෂය විසින් ඉන්දියාවට ලබා දී හමාරයි. ඔක්තෝබර් මාසේ 6 වෙනිදා විවාදයට ගැනෙන කංජ තෙල් සංවර්ධන පනතින් සිද්ධ වෙන්නේ වසර දහස් ගණනක් මහ පොළොව යට සැඟවි තිබෙන මේ රටේ තෙල් සහ ගෑස් සම්පත ගොඩටගෙන රටත් ගොඩ දාන සැලැස්මට අදාළ නීති විධිවිධාන තියෙන පනතක් මේ තියෙන මේ පනත සම්බන්ධයෙන් අපි සකස් කළ පොත්පිංචක් තෙල් සංස්ථාව පිළිබඳ එක වචනයක් මෙම පනතේ කොතනවත් සඳහන් වෙන්නේ නැහැ මහ පොළොව යට සැඟවි තිබෙන තෙල් සහ
ගෑස් සම්පත ගොඩ දාලා රට ගොඩ දාන්න අපි දරන වෑයමට කවුරු හරි විරුද්ධ වෙනවා නම් ඒ විරුද්ධ වන්නේ මෞබිමේ සතුරම් පමණයි කියන එක අපි තාම කනගාටුවෙන් වුණත් සීපත් කරන්න ඕනි ඉන්දියානු විදේශ ලේකම්වරයා ත්‍රිකුණාමලයේ ගියා තමයි ත්‍රිකුණාමලයේ තෙල් ටැංකියත් බැලුවා තමයි පසුගිය ආණ්ඩු විසින් මේ තෙල් ටැංකිය ඉන්දියාවේ භුක්තියට බාර දීලා තියෙන නිසා ඒ අයට සම්පූර්ණ අයිතියක් තියෙනවා ඒ තෙල් ටැංකිය බලන්න යන්න ඒක කාගෙන්වත් අහන්න අවසර ගැනීමේ අවශ්‍යතාවයක් නැහැ මේ අය පසුගිය දවස් දෙකේ රටේ ඇතිකල බොරු කලබගෑනිය දැක්කම මට සිහිපත් වෙන්නේ තල් ගහකට නිදාගෙන හිටිය හාවෙක් තල් ගෙඩියක් තල් අත්තට වැටෙනවම විශාල සද්දයක් ඇහුනම වහාම නිින්දෙන් බය වී ඇහැරලා ලෝකෙ පෙරලෙනවෝ කියලා කැලේ හරහා දුවනකොට අනිත් සත්තු කිසිම වග විභාගයකින් තොරව හාවා පිටුපස ලෝකෙ පෙරලෙනවෝ කියමින් දිව්ව කතාවයි 2024 මේ ගිවිසුම අවසන් වෙලා ඊට පස්සේ තෙල් ටැංකි ශ්‍රී ලංකා ඉදිරියට ලැබෙන බව තමයි සඳහන් වෙන්නේ මා වාසනාවට එක මාධ්‍යයෙන් ආයතනිකින්වත් ඒ අයගෙන් ප්‍රශ්න කරේ නැහැ කොහෙද 2023 දෙනවා කියලා තියෙන්නේ කියලා. ඇත්තෙන්ම 1987 සහ 2003 අත්සන්කල ඉන්දු ලංකා ගිවිසුම් අනුව මේ තෙල් ටැංකි සදාකාලිකවම ඉන්දියාවේ භුක්තියට ලබා දීලා ඉවරයි. මේ තෙල් ටැංකි අපට සංවර්ධනය කළ හැක්කේ ඉන්දියාව සමග පමණයි කියලා වගන්තියක්. එහෙම තිබියදී ඒක වෙනස් කරගන්න මනසටනක් කරන විට මේ අය කියනවා 2023 දෙනවා කියලා. ඒක පට්ටපල් බොරුවක්. ත්‍රිකුණාමලයේ තෙල් ටැංකි සම්බන්ධ කිසිම ගිවිසුමක් තෙල් ටැංකි ගාව ඉඳන් අත්සන් කළා නැහැ. ලෝකේ මොන මුල්ලක ඉඳලා අත්සන් කරත් ගිවිසුම අදාළයි. ඒ නිසා හෙලිකොප්ටරේ නැගලා තෙල් ටැංකිය අභියස ඉඳගෙන තෙල් ටැංකිය සඳහා ගිවිසුම අත්සන් කිරීම අවශ්‍යතාවයකුත් නැහැ. මේ අතර ත්‍රිකුණාමලයේ තෙල් ටැංකිය සංකීර්ණය ඉන්දියාවට විකිණීමට සූදානමක් ඇති බව පවසමින් සමගි ජනබලවේගයේ මන්ත්‍රීවරුන් පිරිසක් විරෝධතාවයක නිරත වුණා. ඒ දෙමටගොඩ පිහිටි කණිජ තෙල් නීතිගත සංස්ථාවේ ප්‍රධාන කාර්යාලයේ ඉදිරි පිටයි. අපේ ජාතික සම්පත් ඒවා පිටරැටියන්ට දෙන එක කියන්නේ ආයෝජනයක් නෙවෙයි. එබනම් ඒගොල්ලෝ සම්පත් ගෙනෙලා මෙහෙ ආයෝජනය කරන්න ඕන. විකුණ විකුණ ආයෝජන කියන. කණිය සහ තෙල් සම්පත් මේගොල්ලන්ගේ සම්පත් ටික පිරිපහදු ආදියට දැන් කුරුමානම් අල්ලනවා. දැන් ඒවා විකුණන්න හදනවා. මේ කණගාටුදායක තත්වයක් වහල්ලු වගේ මේගොල්ලෝ පිටිපස්සේ වැටලා ඉන්න කට්ටියක් එක්ක එකතු වෙලා ඒ වහල්ලුන්ගේ ආශිර්වාදය ලබාගෙන මේගොල්ලෝ මේ රට හූරා ගන්න ආරම්භ කළා තියෙනවා. ශැංගිලා හෝටලේ ලබා දුන්නා චීනෙට කොළඹ වරාය නගරේ චීනෙට ලබා දුන්නා කොළඹ වරායෙන් අක්කර 13ක් චීනෙට ලබා දෙන්න යනවා මහින්ද රාජපක්ෂ මැතිතුමා. එයාගේ සහෝදරයෝ දෙන්න දැන් යුගදනවේ බලාගාරයේ 140ක් පමණක් නෙමේ සමස්ත බලශක්තියම විදුලිය ඒකාධිකාරිය ඇමරිකාවේ නිව්පෝර්ට් සමාවකට ලබා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඒ තුල දැන් ගිවිසුම් අත්සන් කරමින් යන රෑ 12ට ඇවිල්ලා මහ රෑ මංකොල්ල කෑව අපේ බලශක්තිය. චීනෙට කොළඹ වටිනාම ඉඩම් ටික විකුණන ගමන් එයා පැත්තෙන් යුගදනවී බලාගාරය ඇමරිකාවට 140ක් දැන් විකුණලා අවසන්යි. රාත්‍රියේ හොර රාසයේ ගිවිසුම අත්සන් කරා. අද ගෝඨාභය රාජපක්ෂ ආණ්ඩුව වසර දෙකක් යන්න කලින් රට විකුණමින් වෙන්දේසි කරමින් යනවා කියන එක අපි මේ වෙලාවේ රටේ ජනතාවට කියන්න ඕනි. ඉන්දියා විදේශ ලේකම්වරයා ලංකාවට ඇවිල්ලා එයාගේ අයිති දේපළ වගේ එයාට හිතන හිතන තැන්වලට ගිහිල්ලා අපේ රටේ සම්පත් ටික හූරගෙන කණ්ඩා බලනවා. මේ රටේ ජනතාවට දීපු පොරොන්දුවට ආත් පසින්ම වෙනස් ආකාරයේ වැඩපිළිවෙළක් ක්‍රියාත්මක වෙනවා. ඒකට විරුද්ධව මේ රටේ ජනතාව පෙළගස්සනවා. ආණ්ඩුව ඉතා නරක විදියට ජනතාවට ස්වකීය මැතිවරණ ප්‍රකාශවල දුන්නු පොරොන්දු අමතක කරමින් රටේ බලශක්තියේ අනාගතය ජල විදුලියට අමතරව LNG සැපයුම වසර 5ක් 10ක් මුලින් ප්‍රවාහ ප්‍රකාශ කරමින් ඒකට අවශ්‍ය පිබුරුපත් හදනවා. දීර්ඝ කාලයකට මේ රටේ LNG සැපයුම විදේශ සමාගම් වලට පවරන්න. දේශීයත්වයේ මුල් කරගෙන තමයි ආවේ. හැබැයි ආණ්ඩුව මේ රටම බංකලොත් කරලා අද අපේ රටේ තියෙන වැදගත්ම සම්පත් එක විදේශීය සමාගම් වලට විදේශීය රටවල් වලට තමන්ගේ කොමිස් මුදල උදෙසා ඒ විකුණන්න ආරම්භ කරලා තියෙනවා. අපි ආණ්ඩුවට බල කරලා කියන්නේ දෙයියනේ අපේ අනාගත දරුවෝ වෙනුවෙන් මේ රටේ දේපළ ටික මේ රටේ දරුවන්ට තියන්න කියලා. ඊළඟට ජාතික ආරක්ෂාව ගැන ලොකු ගැටලුවක් මතුවලා තියෙනවා. අද චීනය ආක්‍රමණය කරනවා. ඉන්දියාව ආක්‍රමණය කරනවා. අද ඇමරිකාව ආක්‍රමණය කරනවා. අද ජපානය ආක්‍රමණය කරනවා. මේ සියලු දෙනාම මේ රට කෑලි කෑලි වලට බෙදලා කඩාගෙන අරගෙන යන්න හදනවා. අපි කියන්නේ මේ රට සංවර්ධනය කරන්න එපා කියලා. හැබැයි සංවර්ධනය කරන්න රට විකුණන්න නැතුව සංවර්ධනය කරන්න අමරිකාවේ ජීවත් වීමට සිහින දකින පාලකීන් අපේ රට යලි යටත් විජිතයක් බවට පත් කරමින් සිටිට බව ජනතා විමුක්ති පෙරමුණේ නායක පාර්ලිමේන්තු මන්ත්‍රී අනුර කුමාර දිසානායක මහතා පවසනවා. ඒ කොළඹ පැවති මාධ්‍ය හමුවකදී.
තෙල් වෙළඳපොලේ අධිකාරීත්වය අපි අත්හැරියොත් ඒ විදේශීය සමාගම් මත පවරා දෙනු ලැබුවොත් රට දුවනවද රට නතර වෙනවද කියලා තීරණය කරන්නේ තෙල් සමාජය. දැන් මොකද්ද අනිත් තෙල් අමාත්‍යවරයා මේ කැබිනට් පත්‍රිකාව අරන් ඉල්ලන්නේ? තෙල් වෙළඳපොලට විදේශීය සමාගම් කැඳවා ගැනීම උවමනාවේ තුල තිබෙනවා. අපේ රටේ තෙල් වෙළඳපොල විදේශීය සමාගම් මත විවෘත කරන්න බෑ 61 පනතව. මේ තෙල් වෙළඳපොල විවෘත කරන්න නම් තෙල් සංස්ථා පනත සංශෝධනය කරන්න ඕන. බලවත් රාජ්‍ය අපේ රටේ ජාතික සම්පත් ආර්ථික මර්මස්ථාන අත්පත් කර ගැනීම හරහා යලි යටත් විජිතයක් බවට පත් වීම ඊර නමට අද අපි මුහුණ දීලා තිබෙනවා. එක්සත් ජනපදයේ ජීවත් වීමට සිහිනමවමින් ඉන්න පාලකයන් විසින් අපේ රට විදේශීය බලවතුන්ගේ යලි යටත් විජිතයක් බවට පත් කිරීම සඳහා සියලු පිඹුරු පස් සකස් කරලා තිබෙනවා. කොවිඩ් වෛරසයෙන් පසු මනස සමබර කරගන්නේ කෙසේද? මනෝවෛද්‍ය විශේෂඥ මදුභාෂිනී දයා බණ්ඩාර මහත්මිය ඒ පිළිබඳව දැනුවත් කිරීමක් සිදු කළා. ඇත්තරම විශේෂයෙන්ම තදබල ලෙස කොවිඩ් නියුමෝනියා රෝගයේ තත්ත්වය ඇති වුණ කට්ටියට විතරයි ලොකු මානසික ව්‍යාකූලතා ඇති වෙන්නේ. කොවිඩ් 19 රෝගේ හැදිලිවර වෙලා මාසයක් එකහමාරක් දෙකක් විතර යනකම් ගොඩක් කට්ටියට නිදිමදි ස්වභාවයක් එනවා. මේක කොවිඩ් 19 රෝගයේ ආශ්‍රිත ලක්ෂණයක්. ඇඳේම අපි ගොඩක් වෙලාවට හිටියොත් අපේ මොළයට පණිවිඩයක් යනවා මේ දැන් නිින්ද ඇති. එතකොට වෙන්නේ දවල් නිදාගත්තොත් රැට නිින්ද යන්නේ නැති එක. මේ ඉතින් ඒ නිසා හරිම වැදගත් 10 මාරට හරි 11ට හරි තමන් වෙනදට නිදා ගන්න යන වෙලාවටම සාමාන්‍යයෙන් නිදි වෙලාවට ලැස්ති වෙන එක. නිින්ද ගියේ නැත්නම් අපි උපදෙස් දෙනවා ඇඳටම වෙලා පැය භාගයක් විතර යනකම් නිින්ද ගියේ නැත්නම් නැගිටලා තමන් මොනවා හරි තමන්ට හැකියාවක් තියෙනවා නම් සින්දුවක් අහන්න හරි නැත්නම් පොතක් කියවන්න වගේ ගොඩක්ම අපේ මනස ක්‍රියාශීලී වෙන්නේ නැති ක්‍රියාවක යෙදෙන්න කියලා. ඊට පස්සේ නැවත නිදිමත වුණාම ආපහු ඇඳට යන්න කියලා. ඔක තමයි අපි නිින්ද සම්බන්ධයෙන් දෙන උපදෙස. නිදි නැති වෙන එක සාමාන්‍ය ලක්ෂණයක්. මේක ටික කාලයකින් හරියනවා. ඒ නිසා ඒ පිළිබඳව ගොඩක් කලබල වෙන්න එපා. ගොඩක්ම නිින්ද යන්නේ නැත්තම් වෙන වෙන ලක්ෂණ තියෙනවා නම් ඒ සම්බන්ධයෙන් වහාම වෛද්‍ය උපදෙස් ලබා ගන්න කියලා. වගකිවයුතු මාධ්‍ය ආයතනයක් ලෙස කොවිඩ් ආරම්භ වූ මොහොතේ සිට අප නිරන්තරයෙන්ම ජනතාව දැනුවත් කිරීමේ කාර්යයේ නිරත වුණා. කොවිඩ් වෛරසය රෝග ලක්ෂණ සහ ඉන් ආරක්ෂා වීම සඳහා කුමක් කළ යුතුද යන්න නිවැරදිව දැන ගැනීම අත්‍යවශ්‍යයි. ඒ සඳහා නිරන්තරයෙන්ම සියත සමග එක්වන කායික රෝග පිළිබඳ විශේෂඥ වෛද්‍ය ලලිත් ඒකනායක මහතා මේ පිළිබඳව පළ කළ අදහස්. කොරෝනා වෛරසයේ ප්‍රෝටීන් නිෂ්පාදනය ඇතුළු සියලුම ක්‍රියාවලියන් පාලනය කරන නියෂ්ටයේති RNA වලින් ස්පයික් ප්‍රෝටීන් නිෂ්පාදනය කරන RNA කොටස එළියට අරගෙන ඒ වඩා ශක්තිමත් කිරීමට DNA බවට හරවලා අපිට හෙම්බ්‍රිසාහදන ඇඩිනෝ වෛරසයේ නියෂ්ටය තුලට දාලා පිරිසිදු කරලා එන්නතක් හැටියට අපිට ඇතුල් කරනවා. මේ ඇඩිනෝ වෛරසය භාවිතා කරන්නේ ඉතිහාසයේ ග්‍රීක යුද්ධයකදී සෙබළුන් නොපෙනෙන්නට ප්‍රවාහණය කරපු ට්‍රෝජන් අස්වැය වගේ. එතකොට මේ ඇඩිනෝ වෛරස් එක අපිට අමුත්තෙක් නෙමෙයි. එම නිසා එයා අපිට අපහසුයෙන් අපගේ සෛල තුලට ඇතුළු වෙනවා. නමුත් එයාගේ සැර බාල කරලා තියෙන හින්දා එයාට බෑ අපිට හෙම්බ්‍රිස්සාවකත් හදන්න. ඒ වගේම තමයි එයාගේ ඇතුලේ තියෙන කොරෝනා ජානවලට බෑ සම්පූර්ණ වෛරසය හදන්නට. එම නිසා අපිට කොරෝනා රෝගය වැළඳෙන්නේ නැහැ. නමුත් එයා පටන් ගන්නවා ස්පයික් ප්‍රෝටීන් නිෂ්පාදනය කරන්නට. ඊට සමගාමීව අපේ ඇඟෙන් ප්‍රතිදේ නිෂ්පාදනය වෙනවා ස්පයික් ප්‍රෝටීන් විරුද්ධව. දෙවෙනි තැන එන්නත ගත්තාම තව තවත් ස්පයික් ප්‍රෝටීන් වලට විරුද්ධව මේ ප්‍රතිදේ නිෂ්පාදනය වෙනවා. එම නිසා ඊට පස්සේ අපිට කොරෝනා රෝගයේ වෛරස් එක වැළඳුණත් ඒ කොරෝනා වෛරස් එක උත්සාහ කරන තමන්ගේ ස්පයික් ප්‍රෝටීන් වලින් සෛලයේ අල්ලාගෙන සෛල තුලට ඇතුළු වන්නට. ඊට කලින් අර අපේ ඇඟේ තියෙන ඇන්ටිබොඩිස් ඇවිල්ලා ස්පයික් ප්‍රෝටීන් විනාශ කරනවා. එම නිසා වෛරසය සෛල තුලට ඇතුළු වන්නේ නැහැ. එම නිසා අපිට රෝගය වැළඳෙන්නේ නැහැ. මෙන්න මේ අහිංසක ඇඩිනෝ වෛරසයේ වාහකයක් හැටියට භාවිතා කරන ක්‍රමයට තමයි වෙක්ටර් වැක්සීන් කියන්නේ. ඇස්ට්‍රාසෙනිකා කියන්නේ ඒ වගේ වැක්සීන් එකක්. ඒ වගේම තමයි ස්පුට්නික් කියන්නේත් වෙක්ටර් වැක්සීන් එකක්. නමුත් ස්පුට්නික් වැක්සීන් එකේදී ඒගොල්ලෝ එන්නත් එක සහ එන්නත් දෙක සඳහා වෙන වෙනම ඇඩිනෝ වෛරසස් භාවිතා කළා. ඒ වගේම තමයි තවමත් ලංකාවේ භාවිතා නොවන වෙන වෙන රටවල භාවිතා වෙන ජොන්සන් ඇන්ඩ් ජොන්සන් කියන්නේත් වෙක්ටර් වැක්සීන් එකක්. මෙම සතියේ දෙවන දිනටත් අද පාර්ලිමේන්තුව රැස්වෙනවා. මේ ඊයේ පාර්ලිමේන්තුවේදී පළ වූ අදහස් කිහිපයක්. ඉෂාඩ් බදුදීන් මන්ත්‍රීතුමා දැන් අත්අඩංගුවේ රඳවා ගැනීමේ නියෝගයක් ඇට තමයි තියාගෙන ඉන්නේ. සාක්ෂි තියෙනවා නම් එතුමාට දැන් නඩු දාලා මේ නඩුවෙම ගෙනියන්නේ. මේක තියෙන්නේ මේ මන්ත්‍රීතුමාගේ ප්‍රශ්නේ, මේ සභාවේ ප්‍රශ්නයක්. නීතිපතිතුමාට ලියලා අහන්න දැන් තියෙන සාක්ෂි අනුව මෙතුමාට විරුද්ධව සාක්ෂි දාන්න පුළුවන්ද නැද්ද? විපක්ෂයේ ප්‍රධාන සංවිධායකතුමාට දීලා තියෙනවා WPKY3628 කියන වාහනේ. ඉතින් මේ වාහනේට සාමාන්‍යයෙන් මාසිකට රුපියල් 117000ක විතර ඉන්ධන ගහලා තියෙනවා. හැබැයි විපක්ෂයේ ප්‍රධාන සංවිධායක නෙවෙයි පාවිච්චි කරන්නේ වෙනත් මන්ත්‍රීවරේ. ආහන දෙයක් නැති නිසා ආහපු දෙයක් වගේ වාහනයක් එහෙම තියෙනවා. නමුත් ඒක මේ පාර්ලිමේන්තුවෙන් පරිලබන එක්කෙනෙක් එයාගේ නමින් තියෙන්නේ. අපි කාර්යබණ්ඩලේ උදේ පාන්දර සිල්ලර දේවල් යන්නේ. මෙහෙම වාහනයක් ගැන ප්‍රශ්නයක් තියෙනවා හවුස් කමිටියරි කොහේ අරගෙන
ගන්න නැත්තම් වෙන්නේ මේ පැත්තෙන් වාහන ගත්තම මේ පැත්තෙන් වාහන ගන්න මේ ඔක්කොම අන්තිමට සභාවට හොඳ නැති එකක් කිරියල්ල මන්ත්‍රීතුමාට නෙවෙයි දෝෂාරෝපණය කරේ ඒ වාහනේ පාවිච්චි කරන්නේ වෙනත් මන්ත්‍රී කෙනෙක් සංවිධායකතුමාට තියෙන කාර්ය මණ්ඩලයක් ඒ කාර්ය මණ්ඩලයේ කෙනෙක් එකක් පොට වරද්දගෙන මේ මාව පටලවගෙන හරි හරි බොහොම ස්තුතියි अमेरिकावरण विदेश विपक्ष नायक विपक्ष मंत्री हमपंतर दिशिके अक्र असुअट दास दिशी अणुअक्वा मे अक्र असुअट दास दिशी अणुअट अभी पोहर मेट्रिक टो नमदास हतली शतक लबादेन्नोने वे गियपु गैल्ले पहुला वगाकर गैल्लक प्रश्न विदराई रेंड समस्ते हमपंतर दिशिके गोवि अंट सीट अणु नमे दशम पहक पोहर दीलतीनवा एलमेन महाकांड अक्टोबर पहलो मे मसे पहलो पटंगाने पहलो सेनकोट हम गोविजन से मध्य स्थान कोपोस पोहर टिकेम जैव धीर पोहर पोटाशियम क्लोराइड කියන පොහොර සියල්ල දෙනවා يعني මේ මේක උදාහරණ උණු කන්ටේනරයක් ආවන ව්‍යාපාරිකයෙකුට කන්ටේනර එළියට ගිහිල්ලා නැහැ කන්ටේනර ඇතුලේ තියෙන ව්‍යාපාරය හැබැයි ලිය කීලිය යනවා කන්ටේනර එළියට ගිහිල්ලා ආයේ ඒ ව්‍යාපාරිකයා සතසරගෙන මම කියන්නේ දැන් මට උත්තරයක් ඕනේ නැහැ ඔබතුමා මේවා ගැන ගැඹුරෙන් හොයන්න ඒ සුදුනුළු වංචාව පිළිබඳව වෙළඳ අමාත්‍යමාගේ මග පෙන්වීම යටතේ රහස් පොලිසිය ඉහළම මට්ටමේ පරීක්ෂණයක් සිදු කරමින් පවතිනවා औषधीय मंजुसावक अर मोरटी पटवाणी मेतुमा प्रश्न मुखलती बटहीर वैद्य विद्यावट अदाल श्रीलंका वैद्य स्वभाव संबंधी मेक एतम आयुर्वेद वैद्य स्वभाव अदाल प्रश्न මාර්ග ලක්ෂයේ යටතේ ලක්ෂයක්ම නැහැ කාපට් කරන්න දැන් ඒක අඩු වෙලා තියෙනවා පසුගිය රජයත් කාපට් කළා මේකත් කරනවා ඉතින් එතකොට මේකට ප්‍රමුඛතාවය ලබා දෙන්නේ කොහොමද ගරු ඇමතුමනි මේ මාර්ග කාපට් කිරීම සඳහා ප්‍රමුඛතාවය එකක් කෘෂිකර්මාන්තයට නැඹුරු වෙච්ච ප්‍රදේශවල ඊළඟට පාසල් වලට සමහර පාසල් තියෙනවා අපේ පළාත් ඔබතුමා දන්නවා දරුවෝ මේ යුනිෆෝම් දෙකක් අරන් යන්නේ බොරළු දුවිල්ල වැදිලා වැදිලා එක්ක පාසල ගාවට ඇවිල්ලා ඇඳුම් මාර්ගෙන් තමයි පාසල ඇතුළට යන්නේ මේ කැලණි පාලම එහෙම කොයි කාලේ විවෘත කරන්නේ विपक्ष नायक सजित प्रेमदास महता पवसनवा वेनदा वगा बिमट गिय गोवियाट अद अधिकरण यामट सिधु वेति बवाय ओहु पेन्वा देन्ने ए गोवि हद गस्म देवन वेडसटहनट एक्वेमे දැන් මොකද මේ වෙන්නේ අපිට පේනවා මුළු රටේම සාගතයක් නිර්මාණය වෙනවා එළවලු බව බොහෝක නිපදවපු ගොවිය හාමතේ ගොවි නිෂ්පාදන විනාශ වෙලා ඉවක් බවක් නැතුව පෝර තහනම් කරලා අද ගොවියා සහ මුලින්ම අන්ත අසරණ භාවයට පත් වෙලා තියෙනවා මේ සාගතේ වග උත්තර කරුවන් මේ වර්තමාන ආණ්ඩුවයි වෙනදා ගොවියා ගියේ ගොවි බිමට වගා කරන්න දැන් වගා කරන්න බීජ ටික නැහැ දැන් ගොවියට සිද්ධ වෙලා තියෙනවා වගා බිමට යනවා වෙනුවට තමන්ගේ දුක කියන්න අධිකරණයට යන මේ ගොවියෝ කියන්නේ සහන ඉල්ලන අය නෙමෙයි වරදාන වරප්‍රසාද ඉල්ලන අය නෙමෙයි මම බොහොම පැහැදිලිවම කියන්න කැමතියි සමගි ජන බලවේගය මේ ගොවියට නිර්මාණය වෙලා තිබෙන මේ අන්ධකාරී තත්ත්වය අපි තවදුරටත් ක්‍රියාත්මක කරන්න අපි ඉඩ දවන්නේ මේ ගොවියට යුක්තිය සාධාරණත්වය ඉෂ්ට කරන්නට අපි අනිවාර්යයෙන්ම වීදි බසිනවා මේ ආණ්ඩුව කරලා තියෙන්නේ ගොවියා ජීවත් කරවන හැම දෙම තහනම් කරලා තියෙනවා මම පැහැදිලිව කියන්න කැමතියි ගොවියා රකින්න යුගය අත ළඟයි ඒ යුගය බිහි කරන්නට සමගි ජන බලවේගය අපි සූදානම් කියන එක මේ අවස්ථාවේ කියන්න කැමතියි දැන් දේශපාලන වේදිකාවේ පළවු අදහස් කිහිපයක් ඒ කාලෙත් බයියෝ හිටියා ඒ කාලෙත් කිව්වේ කොහමද සිරිමාවෝ සීදේවි සීන නැතුව තේදේවි කියලා ඉවර වෙලා අපි පැහැදිලිව මේ ගජ මිතුරන්ට කියනවා 2015 දී සීගිරි පර්වතයට වැඩිය උස කටවුට් ගහගෙන මුළු රාජ්‍ය යාන්ත්‍රණයම පාවිච්චි කරලත් නිහඬ විරෝධයෙන් තමයි
එදා මහින්ද මහත්තයා ගෙදර යව්වේ ලපටි නිවුස් ප්ලෑන් කරලා ආණ්ඩු පෙරලෙන එක නවත්තන්න බෑ ඇත්ත පෙන්නලා දෙන විපක්ෂයේ දේශපාලඥයන්ව බ්ලැක්ලිස්ට් කරලා ඉවරලා ඒගොල්ලන්ට ආතල් ගන්න පුළුවන් ප්‍රශ්නයක් නෑ ජඩ මාධ්‍ය වලට අපි කියන්නේ තමුන් නාන්සලා පාවිච්චි කරන්නේ මහා ජනතාවගේ තරංග ඒ බව හොඳට මතක තියාගන්න රජයේ බලයට පත් වෙනකොට කිව්වේ කිසිදු ආකාරයක සම්පතක් විදේශයේ සතු කරන්නේ නැහැ මේ රටේ ජනතාව විශාල බලාපොරොත්තු තිබ්බේ අපේ රටේ සම්පත් අපිම ප්‍රයෝගී කරගෙන අපිට ඒවා වැඩි දියුණු කරගෙන යන ගමන් මගකට විනා මේවා පිට රටවල් වලට දීලා අර වත්ත බද්දට දීලා ඇස්සට දත නියවන්න නෙමෙයි දැන් අපිට තේරෙනවනේ කිසිම වටිනාකමක් නැති බාන්ඩ් එකට තමයි රටේ මාකට් එක හැදුවේ කියලා එතකොට මාධ්‍ය විදියට මොකද්ද මේ කරලා තියෙන්නේ මේ රටේ ජනතාව ගුණාට ඇඳවීම සඳහා වටිනාකමක් නැති බාණ්ඩයක් ප්‍රමෝට් කරලා මාකට් කරලා රටට මහ විනාශයක් සිද්ධ කරලා තියෙනවා මලිට ගහනකොට චංචල ආඬනවා වගේ ආණ්ඩුවට ගහනකොට රිදෙන්නේ වෙන කට්ටියකට අන්න රිදෙන කට්ටිය තමයි දැන් සජබේ පහට කැඩිලා කියලා තමන්ගේ පච පත්‍රය ගහන්නේ අපි ගේන ඕනෑම ආර්ථික වැඩපිළිවෙලකදී විපක්ෂය චෝදනා කරන හැබැයි අද මේ රටේ දේපල විදේශ රටවලට විකුණනවායි කියලා කතා කරනවා පහුගිය කාලේ කොහෙද හිටියේ විකුණනවායි කියන එකයි ආයෝජන කියන එකේ වෙනස අඳුන ගන්න බැරි විපක්ෂයක් අදින් ඒ හින්දා විපක්ෂයේ චෝදනා ගැන අපි කතා කරලා තේරුමක් නැහැ හැමදාම ගැටුම් ඇති කරන්න පාවිච්චි කරපු බලල් අත්තික දැන් ගේමට බහැලා මේ ගින්දරත් එක්ක සෙල්ලම් කරන්නේ මේක නවත්තන්න මේ ඇති අපේ රටේ ගැටුම් ඇති කළා කරුණා කරලා මිනිස්සුන් ගොන්නු කරන්න බෑ හැමදාම මේ යුදුවේට බොරුවට ආයුස අඩුයි කතුරු වරුම දඩයම් කරනවා දේශපාලන ක්‍රියාකාරිකින්ගේ දඩයම් කරනවා වෘත්තීය සමිති නායකින්ගේ දඩයම් කරනවා විශ්වවිද්‍යාල ශිෂ්‍ය නායකින්ගේ දඩයම් කරනවා මේ මර්ධනය තුලින් ජීවත් වෙන්න පුළුවන් කියලා මේ උදවිය විශ්වාස කරනවා මේක මේ විදිහට යන්න පුළුවන් කමක් නෑ කඩතුරාවල් ඉරලා යථාර්ථයේ තේරුම් අරගෙන අපේ රටේ ප්‍රජාතන්ත්‍රවාදී उदासन पुत विकास अवसान यलिथमेम मध्यान पुत विकास समकिन सुबदास දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.